Welcome to my YouTube channel. Hello everyone. මාත් එක්ක කර්ඩ් චිලි හදමුද? ඉතින් මේ කර්ඩ් චිලි හදන්න ඕන වෙනවා ප්ලේන් යෝගට්, එහෙමත් නැත්නම් මුදවපු මීකිරි, ඒ වගේම අමු මිරිස්. ටිකක් දිගින් වැඩි අමු මිරිස් ගන්නවා නම් හොඳයි. මම මෙතන අරන් තියෙනවා අමු මිරිස් කරල් 10ක්. ඒ වගේම ප්ලේන් යෝගට් මේස හැඳි 5ක්. මේ ගත්ත යෝගට් එකට මේ සිලුණු තේ හැන්දක් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. අමු මිරිස් ටික හොඳට සෝදලා වතුර අයින් වුණාට පස්සේ මෙන්න මේ වගේ දෙකට මැදින් කපාගෙන තමයි ගන්න ඕනේ. ඉන් පස්සේ අපි යෝගට් එකට මේ අමු මිරිස් ටික එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. හැම අමු මිරිස් කඩලකම හොඳට ගෑවෙන විදිහට මේ ටික මිශ්‍ර කරගන්න ඕනේ. ඉන් පස්සේ මේ අමු මිරිස් ටික අපි පැය 3-4ක් එහෙම නැත්නම් ඕවර්නයිට් පැත්තකින් තියාගන්නවා. ඕවර්නයිට් තියනවා නම් ෆ්‍රිජ් එකෙන් තියාගන්න එක තමයි වඩා හොඳ. ඉන් පස්සේ මේ අමු මිරිස් ටික වෙන වෙනම මෙන්න මේ විදිහට ප්ලේට් එකක අහුරලා වේල ගන්න යෝනේ. අපිට පුළුවන් මේ අමු මිරිස් ටික තද අවුවේ දවසක් දෙකක් හොඳට වේල ගන්න. මෙන්න මේ වගේ අතින් අල්ලදී කැඩෙන ගානට වෙලුණාට පස්සේ අපිට පුළුවන් හුලං වදින්න නැති භාජනයක අහුරලා මාසයක් දෙකක් වුණත් මේක තියාගන්න. ඉතින් මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකන් ගැඹුරු තෙලේ බැදලා අරගෙන අපිට පුළුවන් අපේ බත් එක්ක කන්න එකතු කරගන්න. හදිසි වෙලාවට වගේ හදාගන්නත් පුළුවන්. කිරි රසත් එක්ක එකතු වෙලා හරිම රසක් තමයි එන්නේ. මේක හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. බයි බයි.